ආයිබෝවන් කොහොමද ඔයාලට? අද අපි හදන්න යන්නේ රසම රස කෑමක්. ඒ තමයි කිරිබත්. අද අපි කිරිබත් හදන්න යන්නේ දර ලිපි. රතු කෙකුළු හාල් වලින් තමයි අද අපි කිරිබත් හදන්න යන්නේ. එහෙනම් අපි කිරිබත් හදන්න පටන් ගමු. මුලින්ම ඔයගොල්ලෝගේ ගෙදර ඉන්න සමාජික ප්‍රමාණයට අවශ්‍ය වෙන හාල් ප්‍රමාණය අරගෙන හොඳට සෝදලා භාජනයකට දාගන්න. සාමාන්‍යයෙන් බතක් උයද්දී පාවිච්චි කරන වතුර ප්‍රමාණය තමයි තියාගන්න ඕනේ. ඊළඟට රස අනුව ලුණු එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. දැන් අපි දරලිප හොඳට පත්තු කරලා වත උයන භාජනයේ මේකුටින් තියන්න. හොඳට පියන සීල් වෙන විදියට වහන්න ඕනේ. ඒ නිසා තමයි මම මැටි මූඩියකින් වහන්නේ අද. ඒ වගේම තමයි විනාඩි 5ක් විතර ගියාට පස්සේ අපි වත ඇරලා හැඳිමිටකින් පොඩ්ඩක් ඌරු ගාලා බලනවා. මෙහෙම කරන්න දරලිපේ ගින්දර හොඳට එන නිසා වත අල්ලන්න පුළුවන්. ඒ නිසා දැන් නම් බත උතුරන මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. මේ විලාවේ අපි ආපහු වතාවක් පොඩ්ඩක් හැඳි ගාලා බලමු. ඔන්න දැන් නම් අපි තියපු වතුර ටික හොඳට හිඳිලා ඔන්න බත ඉදිලායි තියෙන්නේ. මේ වෙලාවේ අපි දෙවෙනි කිර එකතු කර ගන්නවා. අපි අද පාවිච්චි කරන්නේ පෝල් කිරි. මේක දෙවෙනි කිර තමයි මේ මම එකතු කරේ. එකතු කරලා හොඳට හැඳි ගන්නවා. මේ වෙලාවේ ඕනනම් අපිට ලුණු ඇද්ද කියලා පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්නත් පුළුවන්. ලුණු මදි නම් එකතු කරගන්නත් පුළුවන්. මේ තව දැන් ටික වෙලාවක් ගියාට පස්සේ හොඳට දැන් මේ වෙලේදී තමයි අර දෙවෙනි කිරේ තියෙන කිරි ප්‍රමාණයට බත් වලට හොඳට අල්ලගෙන තියෙනවා. අපි ආපහු පොඩ්ඩක් හැඳි ගාලා මේ වෙලේ අඩු ගින්දර තමයි තියෙන්න ඕනේ. දැන් ඔන්න අපි එකතු කරේ පළවෙනි කිර. ඒක එකතු කරලා අපි හොඳට හැඳි ගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩුවෙන් තියෙන්න ඕනේ. දෙක වෙලාවක් ගියාට පස්සේ අපි ආයෙම ඇරලා ආයෙම පොඩ්ඩක් හැඳි ගන්නවා. දැන් මේ වෙලේ වෙද්දී හොඳටම අර මිටි කිරි ටිකත් හොඳට අර හාල් වල ඇතුළට බත්තට ඇතුළට උරාගෙන තියෙනවා. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. ඔන්න දැන් හොඳටම අධිර ගතිය ඉති වෙලා තියෙන්නේ. මේ වෙලේ හොඳටම ගින්දර අඩු කරන්න ඕනේ. මේ වෙලේ හොඳට හැන්දක් පාවිච්චි කරලා වත තද කරගන්න ඕනේ. මෙහෙම තද කරගත්තාම තමයි අපිට කිරිබත් කැටේ ලස්සනට කපා ගන්න පුළුවන් වෙන්නේ. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. දැන් බලන්න ආපහු තරයක් හොඳට හැඳි ගන්න. නැත්තම් අඩිය අල්ලන්න පුළුවන්. ලිපේ ගින්දර හොඳටම අඩු වෙලා තියෙන්න ඕනේ. ආයෙත් හොඳට තද කරලා ටික වෙලාවක් වහලා තියන්න.
දැන් නම් හොඳට වතුර ගතිය හිඳිලා කිරිබත් හදන විදියට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි ලිපෙන් බාගත්තා. මම අද පාවිච්චි කරන්නේ කෙසෙල් කොළයක් උඩ. ඔයගොල්ලන්ට වට්ටියක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉක්මනට මේ බත නිමෙන්න කලින් කෙසෙල් කොළේ උඩට දාගන්න ඕනේ. මේ වෙලේ හොඳ සුවඳක් එනවා. මොකද අර රස්නෙත් එක්ක කෙසෙල් කොළේ තැවිලා කෙසෙල් කොළෙන් එන නැවුම් සුවඳත් මේ වෙලාවේ එනවා. ඔන්න අපි දැන් කෙසෙල් කොළේ උඩට බත් ටික දාගෙන ඉවරයි. මේ වෙලේ හොඳට කිරිබත තද වෙන්න. මම ස්පැචුලා එකක් තමයි පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ප්ලාස්ටික් හැඳිමිටකින් හරි ඒක පාවිච්චි කරන්න පුළුවන්. මෙහෙම හොඳට කිරිබත් තද කරාම තමයි කිරිබත් කැටේ කැඩෙන්නේ නැතුව අපිට කපා ගන්න පුළුවන්. ඉක්මනට මේ වැඩේ කරගන්න ඕන බත නිමෙන්න කලින්. දැන් අපි මේ කෙසෙල් කොළයකින් පොඩි මිරිකිරි ප්‍රමාණයක් අපි ඉතුරු කරගෙන ඒකට ලුණු චූට්ටක් දාලා තමයි මේ ගන්නෙ. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ කිරිබත් කැටේ උඩ වේලෙන එක වළක්වා ගන්න. ඒ වගේම හොඳ සුවඳක් එක්ක ලස්සන පාටක් හොඳ තෙත ගතියක් එනවා මෙහෙම කරාම. කිරි රසය තව තවත් වැඩි වෙනවා. මේ වෙලේ හොඳ සුවඳක් එනවා. මේ වෙලේ හොඳ ලස්සන පෙනුමකුත් තියෙනවා. අපි දැන් හොඳට බත තද කරගෙන තියෙන්නේ. දැන් අපි කපන්න තමයි ලෑස්ති වෙන්නේ. පිහියකින් හරි නැත්නම් ඔය හැඳි මිටක් උනත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. හැන්දිස් පොල් කිරි චුට්ටක් ගා ගන්න උනන් තමයි හොඳ. එතකොට හැන්දේ ඇලෙන එක වළක්වා ගන්න පුළුවන්. මේ වගේ ඔයාලට අවශ්‍ය විදියට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය විදියට ලොකු කෑලි පොඩි කෑලි තමන්ට කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. මෙහෙම කිරිබත් කෑල්ල කැපුවට පස්සේ පොඩ්ඩක් නිමෙන්න තියෙන්න දෙන්න ඕනි. නැත්තම් කැඩෙන්න බලනවා. ටිකක් විනාඩි 5ක් විතර තියලා තමයි පරිස්සමට කෑලි ටික මෙහාට කරලා තියන්න ඕන. මේ වෙලේ හොඳ සුවඳක් එනවා. පේනව නේද කෙසෙල් කොළේ තැවිලා ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. මේ කිරිබත් එකටත් කෙසෙල් කොළේ බත් එක කෙන නැවුම් රසය දැන් ඇවිල්ලායි තියෙන්නේ. දැන් ඉතින් රස බලන වෙලාව. මේකට හොඳ ලුණු මිරිසක් එක්ක හරිය නැත්නම් කෙසෙල් ගෙඩි එක්ක උනත් ආහාරයට ගන්න පුළුවන්. එහෙනම් ඕගොල්ලොත් මේ රස කිරිබත් හදලා බලන්න. මේ වීඩියෝ එක දැනුවට බොහොම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.